හරි අපි පටන් ගමු. තුන්වෙනි ගාන කියන්නේ මිනිස් කනට ශ්‍රවණය කළ හැකි විවිධ හඬවල් පවතී. ඒවා සංගීතය සතුන් නිකුත් කරන හඬවල් සහ ഘോഷා ලෙස විවිධ වේ. ධ්වනියේ ඇති ස්වභාවය විස්තර කිරීමට ධ්වනියේ ලාක්ෂණික ගුණ යොදා ගනු ලැබේ. ඒවා තාරතාවය, හඬේ සැර සහ ධ්වනි ගුණය ලෙස වර්ග කළ හැකිය. මිනිස් කනට ශබ්ද ශ්‍රවණය වීමට තිබිය යුතු අවම තාරතාවයක් හා කනට හානියකින් තොරව ශබ්ද ශ්‍රවණය වීමට තිබිය යුතු උපරිම තීව්‍රතාවයක් පවතී. අවම තීව්‍රතාවයක් සහ උපරිම තීව්‍රතාවයක් පවතී. ඒ කොටසේ පළවෙනි කොටස කියන්නේ ධ්වනි තරංග සම්බන්ධව තාරතාවය, හඬේ සැර සහ ධ්වනි ගුණය යන ලාක්ෂණික කෙටියෙන් පැහැදිලි කරන්න. අන්න තාරතාවය, හඬේ සැර සහ ධ්වනි ගුණය පැහැදිලි කරන්න කියලා කියන්නේ. අපි දන්නවා තාරතාවය කියලා කියන්නේ සංඛ්‍යාතයේ මත රඳා පවතින ගුණයක්. සංඛ්‍යාතයේ වැඩි වෙනකොට තාරතාවය වැඩි වෙනවා. එහෙනම් මම ලියනවා තුන්වෙනි ගානේ ඒ කොටසේ රෝම ඉලක්කම් 1 තාරතාවය මෙය සංඛ්‍යාතයේ මත රඳා පවතින ගුණයයි. සංඛ්‍යාතයේ මත රඳා පවතින ගුණයයි. ඊළඟට හඬේ සැර, එහෙම නැත්නම් ඔකට තව නමක් කිව්වා විපුලතාවය කියලා. හඬේ සැර. හඬේ සැර කියලා කියන්නේ තීව්‍රතාවය, එහෙම නැත්නම් ශක්තිය මත තීරණය වන සාධකය. එහෙනම් ලියන්න පුළුවන් හඬේ සැර කියලා කියන්නේ මෙය තරංගයේ ශක්තිය, එහෙම නැත්නම් විස්තාරය මත රඳා පවතී. තුන්වෙනි ධ්වනියේ ලාක්ෂණිකය තමයි ධ්වනි ගුණය. ධ්වනි ගුණය. ධ්වනි ගුණය කියන එක රඳා පවතින්නේ තරංග හැඩය මත, එහෙම නැත්නම් උපරිතාන පැවතීම මත. එහෙනම් මේකට ලියනවා මම මෙය උපරිතාන පැවතීම හා තරංග හැඩය මත තීරණය වේ. ඔන්න විදිහට තමයි තාරතාවය, හඬේ සැර සහ විපුලතාවය, හඬේ සැර එහෙම නැත්නම් විපුලතාවය සහ ධ්වනි ගුණය කෙටියෙන් පැහැදිලි කරන්න පුළුවන්. Question number 3. The human ear can hear different sounds like music, sound emitted by animals and noises. To describe the nature of sound, characteristics of properties of sounds. Characteristic properties of sound are used. They are classified as loudness, pitch and sound quality. The human ear is extremely sensitive organ for sound wave. It is responsive to a wide range of intensities. Part A, Roman number 1, briefly explain the pitch, loudness and quality of a note. We can explain pitch. Pitch is the property depending on frequency. Then loudness is the property depending on amplitude.
or we can write it as energy, because of sound energy is sound is a mechanical wave, therefore its amplitude is its energy is depending on amplitude. Therefore we can write the property loudness depending on amplitude or depending on energy. Last one, sound quality. Sound quality. It is depending on wave shape and overtones. Wave shape and overtones. ඊළඟට කියනවා ප්‍රමිලක්කම් 2 ධ්වනි තීව්‍රතාවය යන භෞතික රාශිය අර්ථ දක්වන්න කියලා කියනවා. ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ යම්කිසි ධ්වනි තරංගයක් ගමන් කරනකොට ඒ ධ්වනි තරංගයේ ගමන් කරන දිශාවට ලම්බකව සලකන ඒකීය වර්ගඵලයක් මත. ඒ කියන්නේ වර්ග මීටර එකක් හරහා ගමන් කරන ධ්වනි ශක්තිය හැබැයි තත්පරයකට වෙන්න ඕන. තත්පරයකදී වර්ග මීටර එකක් හරහා ගමන් කරන ලම්බක ධ්වනි ශක්තිය. එහෙනම් අපිට ලියන්න පුළුවන් රෝම ඉලක්කම් 2ට ධ්වනි තීව්‍රතාවයේ යන භෞතික රාශිය අර්ථ දක්වන්න කියලා කියනවා. ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ ධ්වනි තරංගයේ ගමන් ගන්නා දිශාවට ධ්වනි තරංගය ගමන් ගන්නා දිශාවට ලම්බකව ගමන් ගන්නා දිශාවට ලම්බකව සලකන ලද ඒකීය වර්ගඵලයක්. ඒකීය වර්ගඵලයක්. එහෙම නැත්නම් වර්ග මීටර එකක් කියලා ලිව්වත් කමක් නැහැ. හරහා තත්පරයකදී ගමන් ගන්නා ධ්වනි ශක්තිය. ඔකම ධ්වනි තරංගයක යම් කිසි ලක්ෂයක ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ. ඒ අදාළ ලක්ෂය හරහා වර්ග මීටර එකක් සලකනවා ධ්වනි තරංගයේ ගමන් ගන්නා දිශාවට ලම්බකව. අන්නේ වර්ග මීටර එක හරහා තත්පරයකදී ගමන් ගන්නා ධ්වනි ශක්තිය තමයි ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ අදාළ ලක්ෂයේදී. Then part 2, define the physical quantity intensity of sound. We are defining sound intensity as the sound energy transferred per second across the 1 square meter perpendicular cross-sectional area. Then we can write the sound energy transferred within 1 second across one square meter perpendicular area. ඊළඟට කියනවා රෝම ඉලක්කම් 3 වොට් 1000ක ක්ෂමතාවයකින් හඬක් නිකුත් කරන ධ්වනි ප්‍රභවයක සිට මීටර 20ක් දුරින් ඇති ලක්ෂයක ධ්වනි තීව්‍රතාවය ගණනය කරන්න කියලා කියනවා. අන්න යම්කිසි P ක්ෂමතාවයක් තියෙන ධ්වනි ප්‍රභවයක ඉඳලා
R දුරකින් ධ්වනි තීව්‍රතාවය අපි හොයනකොට එමෙ හිතුවොත් ලක්ෂ්‍යාකාර P ප්‍රභවයක් ඔය P කියන්නේ ආ තත්පරයකදී නිකුත් කරන ධ්වනි ශක්තිය P ක්ෂමතාවයක් තියෙන ධ්වනි ප්‍රභවයක ඉඳලා R දුරකින් පිහිටි ලක්ෂයක් ගත්තොත් මේ R දුරකින් පිහිටි ලක්ෂ P ලක්ෂ්‍යාකාර ප්‍රභවයක් නිසා R දුරකින් පිහිටි ලක්ෂ ගෝලාකාර පෘෂ්ඨයක් විදිහට ගන්න පුළුවන්. එහෙනම් ඔය ගෝලාකාර පෘෂ්ඨය හරහා මේ P ක්ෂමතාවයෙන් ක්‍රියාත්මක වෙන ධ්වනි ප්‍රභවය එක තත්පරයකදී P ශක්තියක් නිකුත් කරනවා. තත්පරයකදී නිකුත් කරන ශක්තිය තමයි P කියලා කියන්නේ. ක්ෂමතාවය කියන්නේ. එතකොට P ශක්තියක් නිකුත් කරනවා එක තත්පරයකදී. එයා එක තත්පරයකදී නිකුත් කරන P ශක්තිය තත්පරයකදී මේ ගෝලාකාර පෘෂ්ඨය හරහා එළියට එන්න ඕන. අනේ නම් 4πr වර්ගය කියන ගෝලයේ වර්ගඵලය හරහා එක තත්පරයකදී P ශක්තියක් එළියට එනවා. එහෙනම් වර්ග මීටර එකක් හරහා එක තත්පරයකදී එළියට එන්නේ P බෙදීම 4πr වර්ගය කියන ශක්තිය. 4πr වර්ගඵලයකින් P ශක්තියක් එළියට එනවා නම් එක තත්පරයකදී වර්ග මීටර එකකින් එළියට එන්නේ P බෙදීම 4πr වර්ගය. එහෙනම් ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ P බෙදීම 4πr වර්ගය. දැන් අගයන් ආදේශ කරන්න තියෙන්නේ P කියන්නේ ක්ෂමතාවයේ වොට් 1000යිලු. වොට් 1000යි බෙදීම 4යි 5 වෙනකොට 7න් 22 දානවා 7 උඩට යනවා 22 යට තියෙද්දි දුර මීටර 20ක් දුරින් ලක්ෂයක් ගැන කියන්නේ මීටර 20 වර්ගය. ඔන්නෝක සුළු කරගන්න තියෙන්නේ සුළු කරොත් පිළිතුරෙයි 0.199 වොට් වර්ග මීටරයට කියලා. ආසන්න වශයෙන් 0.2 කියලා ලිව්වත් කමක් නැහැ. Part 3. Calculate the intensity of sound at a distance of 20 meters from a source of sound emitting sound wave with a power of 1000 watt. Power of the source is 1000 watt. I have considered power as P. And we can derive an equation for the intensity at R distance from P power source. P sound source. Power means sound energy emitted per second. Therefore, sound energy emitted per second by this power source should come across a sphere like this, R radius. Therefore, we can write energy come through total area of the sphere 4πr squared within 1 second is P. Therefore, for 1 square meters we have to divide by 4πr squared. Then we can get intensity at R distance from P power source, P sound source is P over 4πr squared. Then we have to substitute values. Power is given as 1000. Divide by 4 into 5 value 22 over 7. Radius 20 meters. It is given in the question. 20 squared. Then we can simplify it 0.199 watt per square meter. ඊළඟ B කොටස ප්‍රමිලක්කම් 1 ශ්‍රව්‍යතා දේහලීය සහ වේදනා දේහලීය යන පද පැහැදිලි කරන්න කියලා කියනවා. අන්න ශ්‍රව්‍යතා දේහලීය කියන්නේ මිනිස් කනට ඇසෙන අවම තීව්‍රතාවය. වේදනා දේහලීය කියලා කියන්නේ මිනිස් කනට වේදනාවක් ගෙන දෙන තීව්‍රතාවය. අන්න එන අපිට ලියන්න පුළුවන් B කොටසේ රෝමිලක්කම් 1ට. ශ්‍රව්‍යතා දේහලීය කියලා කියන්නේ මිනිස් කනට ඇසෙන අවම තීව්‍රතාවය. මිනිස් කනට
ඇසෙන අවම තීව්‍රතාවය. ඊළඟට වේදනා දේහලිය කියලා කියන්නේ මිනිස් කනට වේදනාවක් ගෙන දෙන තීව්‍රතාවය. මිනිස් කනට වේදනාවක් ගෙන දෙන තීව්‍රතාවය. ඔය වේදනා දේහලියට වඩා වැඩි තීව්‍රතාවයක් මිනිස් කනට අහන්න පුළුවන්. අහුවොත් කම්බරේ පුපුරනවා. අහන්න පුළුවන් කනට හානියක් නොවි අහන්න පුළුවන් උපරිමගේ තමයි වේදනා දේහලිය කියන්නේ. ඒ වෙලාවට කන රිදෙනවා. ඒකයි වේදනා දේහලිය කියලා කියන්නේ. Part B, explain the terms threshold of hearing and threshold of pain. Threshold of hearing. Threshold of hearing. It is the minimum intensity. Minimum intensity here to human ear. Human ear. Then threshold of pain. It is the intensity making a pain in human ear. In human ear. ඊළඟට කියනවා රෝමිලක්කම් දෙක ශ්‍රව්‍යතා දේහලියට සහ වේදනා දේහලියට අදාළ තීව්‍රතා මට්ටම ගණනය කරන්න කියලා කියනවා. තීව්‍රතාවය නෙවෙයි තීව්‍රතා මට්ටම ගණනය කරන්න කියලා කියන්නේ. මේ කොටසේ රෝමිලක්කම් දෙක. අපි දන්නවා ශ්‍රව්‍යතා දේහලියට අදාළ තීව්‍රතාවයේ අගය 10 ඍණ 12 වෙනි බලය වොට් වර්ග මීටරයට. ප්‍රථම ශ්‍රව්‍යතා දේහලියට අදාළ තීව්‍රතාවයේ අගය. පටල ගන්න බෑ තීව්‍රතාවය කියන්නේ එකක් තීව්‍රතා මට්ටම කියන්නේ තව එකක්. තීව්‍රතාවය තමයි ඔය. එහෙනම් තීව්‍රතා මට්ටම හොයනකොට B සමානයි 10යි log 10 පාදයට I බෙදීම I not දාන්න ඕන. මේකේ සමීකරණයේ මෙන්න මේ I not වෙනකොට හැම වෙලේම දාන්නේ 10 ඍණ 12 වෙනි බලය. I වෙනුවට දාන්නේ අදාළ අපි සලකන තීව්‍රතාවය. දැන් සලකන තීව්‍රතාවයේ ශ්‍රව්‍යතා දේහලිය නිසා මෙයාගේමයි දාන්නේ. එහෙනම් B සමානයි 10යි log 10 පාදයට I යගේ 10 ඍණ 12 වෙනි බලය බෙදීම 10 ඍණ 12 වෙනි බලය. මෙතන බෙදපුවාම 1යි 10යි log 10 පාදයට 1 කියලා එනවා. අපි දන්නවා 1 කියන්නේ 10 බිඳුව වෙනි බලය. එතකොට මෙන්න මේ කොටසේ උත්තරේ බිඳුවයි. බිඳුව 10න් වැඩි වුණාම 10 බිඳුවයි ඩෙසිබල් කියලා එනවා. බිඳුවයි ඩෙසිබල්. ඔය තමයි ශ්‍රව්‍යතා දේහලියට අදාළ තීව්‍රතා මට්ටම ඩෙසිබල් අගය. ඊළඟට මම ගණනය කරනවා වේදනා දේහලියට අදාළ ඩෙසිබල් අගය. වේදනා දේහලියට අදාළ ඩෙසිබල් අගය. වේදනා දේහලිය කියන්නේ 1 වර්ග මීටරයට වොට්. ඒවා අපි මතක තියාගන්න ඕන.
එහෙනම් ඒකට අදාළ තීව්‍රතා මට්ටම ගණනය කරනවා මම. B සමානයි 10යි log 10 පාදයට 10යි log 10 පාදයට I බෙදීම I නෝට්. මං කිව්වා හැම වෙලේම I නෝට් ටගේ 10 12යි දාන්න කියලා. දැන් I යගේ වෙනස් වෙනවා මෙන්න මේ 1 වර්ග මීටරයට වොට් කියන අගය දක්වා. එතකොට එනවා 10යි log 10 පාදයට 1 බෙදීම 10 ඍණ 12 වෙනි බලය. 1 බෙදීම 10 ඍණ 12 වෙනි බලය. එතකොට සුළු වෙනවා 10යි log 10 පාදයට 10 ඍණ 12 වෙනි බලය උඩට ගත්තොත් 10 12 වෙනි බලය. මෙන්න මේ කොටසේ උත්තරේ 12යි. 12 10න් ගුණ වුණාම 120යි ඩෙසිබල් කියලා එනවා. අන්න එහෙනම් තීව්‍රතා මට්ටම වශයෙන් ගත්තාම මිනිස් කනට ඇසෙන පරාසය ඩෙසිබල් 0 සිට ඩෙසිබල් 120 දක්වා පරාසය තියෙනවා. Then part 2, calculate the intensity level corresponding to the threshold of hearing and threshold of pain. I have considered threshold of hearing for the first situation. We have to remember threshold of hearing 10 to the power minus 12 watt per square meter. Then we can calculate sound intensity level B equals 10 log 10 of I over I naught. We have to substitute I naught 10 to the power minus 12 for all calculations. But I value is considered value. Now considered value also 10 to the power minus 12. Therefore, we have to divide it. When dividing 10 to the power minus 12 divided by 10 to the power minus 12 is 1. Then log 10 of 1 is 10 to the power 0. Value of this part is 0. 0 into 10, 0 decibel. Then I have considered threshold of pain. Threshold of pain. Value of threshold of pain 1 watt per square meter. Then we can calculate sound intensity level B. B equals 10 log 10 of I over I naught. And I value is 1. I naught is 10 to the power minus 12. We have to use 10 to the power minus 12 for the I value for all calculations. Then we can simplify it. 10 log 10 of, we can bring denominator to the numerator, 10 to the power 12. Then value of this part is 12. 12 into 10, 120 decibel. ප්‍රමිලක්කම් 3 කියනවා සිරස්ව ඉහළින් පියාසර කරන ගුවන් යානයක සිට මීටර් 200ක් පහළ ඇති උපකරණයක් මත ගුවන් යානයේ එන්ජිමෙන් ඇති කරන හඬ බගින් 50 ඩෙසිබල් ධ්වනි තීව්‍රතා මට්ටමක් ජනිත කරයි. එම හඬ මගින් පොළවේ ඇති උපකරණයක් මත 40 ඩෙසිබල් තීව්‍රතා මට්ටමක් ජනිත කරයි. පළවෙනි කොටස ගුවන් යානයේ සිට මීටර් 200ක් පහළින් ඇති ධ්වනි තීව්‍රතාවය කොපමණද කියලා අහනවා. අන්න ධ්වනි තීව්‍රතාවය ප්‍රභවයක ඉඳලා යම්කිසි දුරකදී ධ්වනි තීව්‍රතාවය සඳහා සමීකරණයක් අපි කලින් හදාගත්තා. ඒ තමයි මේක. ප්‍රමිලක්කම් 3 පළවෙනි කොටසට අපි උත්තර ලියන්නේ. ධ්වනි තීව්‍රතාවය කිව්වේ P බෙදීම 4R වර්ගය. P ප්‍රභවයේ ඉඳලා R දුරකින් ධ්වනි තීව්‍රතාවය සඳහා සම්බන්ධතාවය. එතකොට දැන් අපිට අවස්ථා දෙකකදී දීලා තියෙනවා ධ්වනි තීව්‍රතා මට්ටම් ගැන කතාවක්. එතකොට පළවෙනි අවස්ථාවේ ධ්වනි තීව්‍රතා මට්ටම 200යි. මීටර් දුරකදී මීටර් 200ක් දුරකදී ධ්වනි තීව්‍රතා මට්ටම ඩෙසිබල් 50යි කියලා කියනවා. අපෙන් අහන්නේ ඩෙසිබල් 50ට අදාළ ධ්වනි තීව්‍රතාවය. එහෙනම් මේක අවශ්‍ය වෙන්නේ නැහැ. අපි දන්නවා ධ්වනි තීව්‍රතාවය කියලා කියන්නේ I. ධ්වනි තීව්‍රතා මට්ටම කියන්නේ B. අන්න එහෙනම් B සමානයි 10යි log 10 පාදයට I බෙදීම I naught. ඔන්න ඔය සමීකරණය දානවා මං. ගුවන් යානයේ සිට මීටර්
200ක් පල්ලෙහා ලක්ෂයකදී ධ්වනි තීව්‍රතා මට්ටම 50 ඩෙසිබල්. 10යි ලොග් 10 පාදයට අයියාගේ තමයි අපෙන් අහන්නේ I නෝට් 10 ඍණ 12 වෙනි බලය. මෙතන 10 බිඳුවට 50 බිඳුවක් කපන්න පුළුවන්. දැන් ඔක ලඝු ගණක ආකාරයෙන් අපි දර්ශක ආකාරයට පෙරලා ගන්න ඕන. දර්ශක ආකාරයට පෙරළුවොත් මේ වගේ එකක් එන්නේ. 10 පස්වෙනි බලය සමානයි I බෙදීම 10 ඍණ 12 වෙනි බලය. ලඝු ගණක ආකාරයට තිබ්බ සම්බන්ධතාවය දර්ශක ආකාරයට පෙරළුවා. එතකොට එනවා 10 පස්වෙනි බලය සමානයි I බෙදීම 10 ඍණ 12 වෙනි බලය. එතකොට දැන් අපිට I හොයන්න පුළුවන්. I කියන්නේ 10 පස්වෙනි බලය වැඩි කිරීම 10 ඍණ 12 වෙනි බලය 10 ඍණ 7 වෙනි බලය වොට් වර්ග මීටරයට. ඔය තමයි රෝම ඉලක්කම් 3 පළවෙනි කොටසට උත්තරේ. The sound emitted part 3. The sound emitted from the engine of an aeroplane flying horizontally produces the sound intensity level 50 decibel at a vertical distance of 200 meters below the aeroplane. The same sound produces the sound intensity level 40 decibel on Earth. Part 1, find the sound intensity at a distance of 200 meters below the aeroplane. They have given sound intensity level and we have to find sound intensity. We have to find I value, they have given B value. Therefore, we can substitute B equals 10 log 10 of I over I naught. B value is 50, 10 log 10 of I over 10 to the power minus 12. It is in logarithmic form. We have to convert it to index form. When converting index form, we can write 10 to the power 5 equals I over 10 to the power minus 12. Then we can bring 10 to the power minus 12 as a multiplication and we can simplify it. Then answer is 10 to the power minus 7 watt per square meter. ඊළඟ දෙවෙනි කොටස කියනවා පොළොව මත ඇති උපකරණය මත ඇති වෙන ධ්වනි තීව්‍රතාවය කොපමණද? ඒ වැඩේමයි කරන්න තියෙන්නේ. එහෙනම් මම ගන්නවා ඔය සමීකරණයම නැවත වතාවක්. දෙවෙනි කොටස B සමානයි 10යි log 10 පාදයට I බෙදීම I naught. B කියන්නේ 40යි 10යි log 10 පාදයට I තමයි හොයන්න යන්නේ I naught 10 ඍණ 12 වෙනි බලය. බිඳුවට බිඳුව කැපිලා යනවා. දර්ශක ආකාරයට පෙරළුවොත් 10 4 වෙනි බලය කියන්නේ I බෙදීම 10 ඍණ 12 වෙනි බලය. ඔනෝතනින් I හොයා ගන්න පුළුවන් I සමානයි 10 ඍණ 8 වෙනි බලය වොට් වර්ග මීටරයට කියලායි. Part 2, find the sound intensity produced by the engine on Earth's surface. They have given on Earth's surface sound intensity level is 40. We have to find the sound intensity I value. Then we can use same method. Sound intensity level 40, 10 log 10 of I over I naught value is 10 to the power minus 12. Then we can convert it to index form. We can cancel out 0 and then we can convert into index form. 10 to the power 4 equals I over 10 to the power minus 12. Then we can subject I value is 10 to the power minus 8 watt per square meter. තුන්වෙනි කොටස කියනවා පොළවේ සිට ගුවන් යානයට ඇති උස කොපමණද? පොළවේ සිට ගුවන් යානයට ඇති උස කොපමණද කියලා අහනවා. අන්න හොයන්න ක්‍රම කීපයක් තියෙනවා. ධ්වනි තීව්‍රතාවය ගැන කතා කරොත් දැන් අපි දන්නවා ඔය අදාළ ලක්ෂ දෙකේදී ධ්වනි තීව්‍රතාවය මම පාවිච්චි කරනවා ධ්වනි තීව්‍රතාවයට අපි හදාගත්ත සම්බන්ධතාවය. P ප්‍රභවයක ඉඳලා ක්ෂමතාවයේ P වන ප්‍රභවයක ඉඳලා යම්කිසි R දුරකදී ධ්වනි තීව්‍රතාවය කියන්නේ P බෙදීම 4යි R වර්ගය. ඔන්න ඔය සම්බන්ධතාවයෙන් අපිට කියන්න පුළුවන්
ධ්වනි තීව්‍රතාවය දුරේ වර්ගයට ප්‍රතිලෝමව සමානුපාතිකයි. ධ්වනි තීව්‍රතාවය දුරේ වර්ගයට ප්‍රතිලෝමව සමානුපාතිකයි. එහෙනම් මම දානවා මීටර් 200ක් උසකදී ගුවන් යානයේ ඉඳලා දුර මැනලා තියෙනවා. එතකොට ගුවන් යානයේ සිට මීටර් 200ක් පහළින් ලක්ෂයක් ගත්තාම ධ්වනි තීව්‍රතාවය අපි දන්නවා 10⁻7යි කියලා. සමානුපාතික වෙන්න ඕනේ 1ට 200ට. 200 වර්ගයට. දුරේ වර්ගයට සමානුපාතික වෙන්නේ. ඊළඟට පොළවේදී පොළවට උස අපි දන්නේ පොළව මතදී. ධ්වනි තීව්‍රතාවය 10⁻8යි. 1ට h වර්ගයට සමානුපාතික වෙන්න ඕනේ. h කියලා ගත්තේ පොළවේ සිට ගුවන් යානයේ පිහිටීමට උස. දැන් ඔන්න ඔය සමීකරණ දෙක බෙදුවොත් අපිට හොයාගන්න පුළුවන් h කියන්නේ කීයද කියලා. මම බෙදීම කොටස මේ පැත්තට ගෙනියනවා. දහය ඍණ 7 වෙනි බලය බෙදීම 10 ඍණ 8 වෙනි බලය සමානයි 1ට 200 වර්ගය 200 වර්ගය මම ඔහම ලිව්වා බෙදන්න ඕනේ 1ට h වර්ගයෙන්. දැන් බෙදීම ගුණ කිරීම කරලා උඩට මාරු කරනවා. ඒ ගමන් මේ පැත්ත කපනවා. 10 ඍණ 1යි උඩට ආපුවාම 10යි. 1ට 200 වර්ගය වැඩි කිරීම h වර්ගය. අන්න 200 වර්ගය මේ පැත්තට ගෙනල්ලා ගුණ කරන්න පුළුවන්. එතකොට එනවා h වර්ගය කියන්නේ 10 වරක් 200 වර්ගය. එහෙනම් h කියන්නේ වර්ගමූල දැන් බිංදු තියෙනවා 5ක් බිංදු 5කට දානවා මං. මෙවරක් 2 4යි. අපි දන්නවා 40000 වර්ගමූලය ගත්තොත් 4 වර්ගමූලය 2යි. මෙතන බිංදු 4කට බිංදු 2ක් ගන්න පුළුවන්. 40000 වර්ගමූලය කියන්නේ 200යි. හැබැයි මෙතන තව බිංදුවක් ඉතුරු වෙනවා. ඒ කියන්නේ මූල 10යි. අන්න සුළු කරන්න පුළුවන්. මූල 10 කියන්නේ 3.1යි. බිංදු 2කට දැම්මා. දෙවරක් 1 2යි දෙවරක් 3 6යි. දශම ස්ථාන එකක් අයින් වෙනවා. 620 මීටර කියලා එනවා. ඔය තමයි පොළොව මට්ටමේ සිට ගුවන් යානයේ පිහිටීමට උස. Then third part, what is the height to the aeroplane from the earth's surface? When finding height, we can use sound intensity we have found in previous parts. We know that sound intensity is power divided by 4 pi r squared. Power of sound source is constant. It is the power generated by engine of the aeroplane. Therefore, this part is constant. Then we can get I inversely proportional to r squared. And we can use 2 times when the distance from aeroplane is 200 meters. We have found sound intensity is 10 to the power minus 7. Inversely proportional to 1 over 200 squared. On earth, sound intensity is 10 to the power minus 8. It is proportional to 1 over h squared. I have considered h is the height of the plane from earth. Then we can divide both relationships. 10 to the power minus 7 divided by 10 to the power minus 8 equals to 1 over 200 squared divided by 1 over h squared. Then we can find the h value 620 meters.